අයිබෝන් අපි 2021 කරන පළවෙනි වීඩියෝ වෙන චතුමල්. අද අපි මේ ඇවිල්ලා ඉන්නේ Jungle Beach Camp Ahungalla. ලස්සන ස්පොට් එකක් කියලා අපිට ආරංචි. අපි ඇතුළට ගිහලා බලමුනේ කොහොමද කියලා. අපි නේ ඇතුළට ගිහලා බලමු. අපේ කිව්වාගේ අද අපි ඇවිල්ලා ඉන්නේ Jungle Beach Camp එක අහුංගල්ලේ නේ. එතකොට මේකේ විස්තරය කියනවා නම් කොළඹ ඉඳලා පැයක් එකමාරක් හයිවේ එකේ එන්න තියෙන්නේ. අපි ලොකේෂන් එක දාමු. එන විදිය කොහොමද කියලා. වැඩි අමාරුවක් නෑ. හයිවේ එකෙන් ඇවිල්ලා සිට් එක දාලා චුට්ට දුර එන්න තියෙන්නේ. චුට්ට දුර එන්න තියෙන්නේ අහුංගල්ලේ. එතකොට මේ වගේ ලස්සනට දේවගලන් පේන ලස්සන නේ. අපි ගියේ මේ හොටෙල්ස් වලින් වලට වඩා මාර වෙනස්. හරිම ශ්‍රී ලංකායි ජංගල් කියන ෆීලිං එක එනවා නේ. අද මේ වල්මිදි කියලා නේ කිව්වේ. ඉතින් මේ වගේ පරිසරයට කිසිම හානියක් නොවන විදියට මේගොල්ලෝ මේ ලස්සනට මේක කරගෙන ගිහිල්ලා තියෙනවා මේ වැඩේ. අපි එන ඇතුළට ගිහිල්ලා බලමු නේ වෙන්න මේ. බලමු කොහොමද කියලා. තත්ත්වය ලස්සන කොහොමද කියලා පෙන්නමු. හොටෙලට පොඩි රවමක් ගහලා ඉමුනේ මුලින්ම බලමුනේ පොඩ්ඩක් අමුතු තැනක් නේ. අමුතු තැනක් ලස්සන තැනක් බීච් එකට පොඩ්ඩක් හවස් වෙලා යන්නේ බීච් එක පැත්තට. දැන් චුට්ටක් කවුද තියෙනවා. පොඩි හුලඟකුත් එනවා. මේ පොඩි රවමක් ගහලා ඉමුනේ හොටෙල් එකට. චතුමල් කියන්නකෝ බලන්නද මෙහි මොනවද ඉතින් කරන්න තියෙන්නේ සහ මෙතනින් අපිට බලන්න යන්න තියෙන්නේ මොනවද චුට්ටක් දෙන්නකෝ බලන්න විස්තරය. මෙහි වෙනුර මේ ඔයාද බීච් එක මෙහි බීච් එක තියෙන බීච් එකේ මොනවද අපිට ඇක්ටිවිටිස් කරන්න ඇක්ටිවිටිස් මෙහි පුළුවන් වොලිබෝල් පුළුවන් විතර වෝටර් ස්පෝර්ට්ස් කරන්න පුළුවන්. එතකොට එතකොට මේ හොටෙල් එකෙන් කන්ටැක්ට් කරලා දෙනවා මෙතන සම්පූර්ණයෙන්ම. ඒට අමතරව මෙතන දැන් අද අපි හවසට මේගොල්ලන් මේ පැත්තට පොඩ්ඩක් එක්ක යන් කොහොමද බීච් එක කියලා පෙන්නන්න සුපිරි බීච් එක මෙතන නාන්න පුළුවන්. එතකොට මෙතන ඉඳලා අපිට කොස්කොඩට හරි ඉඳුරුවට හරි යන්න පුළුවන් කැස්බෑ බලන්න. අපේ කැස්බෑ වීඩියෝ එක ස්පොට් එකනේ. කැස්බෑ වීඩියෝ එකේ ලින්ක් එක දාමු දැන් මෙතන උඩියයි.
එතකොට බලපු නැති කෙනෙක් ඉන්නවනේ ඒකක් බලන්න. ඊට අමතරව මෙතනින් ගාල්ලට යන්න පුළුවන්. හයිවේ එකේ දාලා එහෙම නැත්නම් නෝමල් පාරේ යන්න පුළුවන්. ඊට පස්සේ මාදු ගඟේ යන්න පුළුවන්. ඒ වගේ ගොඩක් ඇක්ටිවිටීස් කරන්න පුළුවන් මේ ඒරියා එකේ. අපි ඩිස්ක්‍රිප්ෂන් එකේ දාමුනේ මොනවද මෙතනින් මොනවද කරන්න පුළුවන් කියලා. ඊට අමතරව ඉතින් මේ වගේ රිලැක්ස් එකේ ඉන්න පුළුවන් මේ ශිෂ එකක් පාවිච්චි කරන්න පුළුවන් මෙතන. ඒ පහසුකම් හැමදේම තියෙනවා. මාර නිස්කලංකයි නේ හරි. මම දැන් රැට මීට වැඩිය මේ කාම් ඇති. කාම් කියලා හිතනවා අපිත්. ඉතින් මේ මොකද අනිත් එක අර කාස්ට් එක ගතියින් අඩුයි. චුට්ට මේ ගසල් ඒවා තියෙන ටිකත් එක්කනේ රැට ගියා. ගොඩක් මේක අනිත් එක
මේක තමයි මේගොල්ලන්ගේ මේ normal room එක. මේ වගේ rooms 3ක් තියෙනවා. ඒකයි facilities ගැන කතා කරොත් එහෙම චතුමල් කතා කරපු facilities ටිකම තමයි තියෙන්නේ. ඒකයි මේක මේ room එකේ ඕනනම් මේ දෙන්නකොට මේක නවතින්නත් පුළුවන්, 4 දෙනෙකුට නවතින්නත් පුළුවන්. මෙතනින් තව වෙනම extra bed එකක් දාලා මේ room එකෙත් කතා ගන්න තියෙන එච්චරයි. අපි එමුණුත් beach එකෙන් ගිහලා හම්බ වෙමු. එහෙනම් අද අපි දැන් මෙතනින් යන්න යන්නේ නේ. එහෙනම් ඔයා කියන්න තියෙන ටික වත් කියන්නකෝ. අන්තිමටම අපි ඇවිල්ලා තින්නේ. මතක ඇතුව අපිට subscribe කරන්න. අපේ Facebook එක Instagram එක එකත් like කරන්න follow කරන්න. එතකොට YouTube channel එක chat එකත් subscribe කරන්න. එහෙනම් චතුමල්. ඔව්. මේ කට්ටියත් එක්ක අපි එහෙනම් ගිහින් එමු. මේ Jungle Beach Ahungalla